ආයුබෝවන් රූරස YouTube channel එකට ඔයාලව ආදරයෙන් පිළිගන්නවා. මම අද ඔයාලට කියලා දෙන්න හිතුවේ සව්බොරෝ හදාගන්න විදිහ. හරිම ලේසියෙන් අඩු අමුද්‍රව්‍ය ප්‍රමාණයකින් අපිට මේක හදාගන්න පුළුවන්. පොඩි අයට කඩෙන් බිස්කට් අරන් දෙනවට වැඩිය මේ වගේ දෙයක් හදාගත්තොත් පිරිසිදුව රසට එයාලට කන්න දෙන්න පුළුවන්. ඉතින් මේ සව්බොරෝ හරියට හදන විදිහ දැනගන්න වීඩියෝ එක ඉවර වෙනකම් බලන්න කියලා ආරාධනා කරනවා. අවශ්‍ය ද්‍රව්‍ය පහළ ඩිස්ක්‍රිප්ෂන් එකේ සඳහන් කරලා තියෙනවා. ඉතින් අපි හදලා බලමු නේද? අද මම මෙතන සව් ග්‍රෑම් 100ක් අරගෙන තියෙනවා. සීනි ග්‍රෑම් 100යි ගාගත්ත පොල් ග්‍රෑම් 100කුයි අරගෙන තියෙනවා. ලුණු කුඩු තේ හැඳි කාලයි බටර් තේ හැඳි 2යි පාන් කුඩු ග්‍රෑම් 120කුයි අරගෙන තියෙනවා. බේකින් පේපර් එකක් දාලා තෙල් ටිකක් හරි බටර් ටිකක් හරි ගාගෙන ට්‍රේ එකක් ලෑස්ති කරගන්න. මුලින්ම භාජනයක් ලිපේ තියලා සව් ටික දාගන්නවා. දැන් අපි මේක බැද ගන්න ඕනේ. ඔයාලා මේ සව් අඩු ගින්දරේ බැද ගන්න. නැත්තම් සව් ටික කර වෙන්න බලනවා. සව් බදින්න නැතුව සව්බොරෝ හැදුවොත් අපි කනකොට අමු සව්වට හැපෙනවා. ඒ නිසා අනිවාර්යයෙන්ම මේක බැදලා ගන්න. විනාඩි 3-4ක් මේ ටික බැදගත්තාම හොඳටම ඇති. ඊළඟට භාජනයක් අරගෙන ඒකට පාන් කුඩු දාගන්නවා. දැන් සීනි ටික දාගන්නවා. ගාගත්තු පොල් ටිකත් එකතු කරගන්නවා. ලුණු කුඩු බටර් තේ හැඳි දෙකක් දාගත්තා. අන්තිමටම සව් ටිකත් එකතු කරගන්නවා. දැන් අපි එකතු කරගත්ත පාන් කුඩු, පොල්, සීනි, සව්, බටර්, ලුණු කුඩු මේ ඔක්කොම ටික හොඳට කලවම් වෙන විදිහට අපි මේ ටික කලවම් කරගන්න ඕන. මේ වෙලාවේ ඔයාලා සෙල්සියස් අංශක 150ට විනාඩි 10ක් oven එක ප්‍රී හීට් වෙන්න දාගන්න. පොල් වල තියෙන වතුර ගතිය එළියට එන විදිහට හොඳට අත තද කරලා කලවම් කරගන්න. මේ ගානට හොඳට කලවම් කරගත්තට පස්සේ වතුර මේස හැඳි එකක් දාගන්නවා. ඔයාලා වතුර ගොඩක් එකපාර දාගන්න එපා. මේස හැඳ ගානේ දාගෙන කලවම් කරගන්න. ඊළඟට මම තව වතුර මේස හැඳක් දාගන්නවා. මම වතුර මේස හැඳි 2යි දාගත්තේ. ඔයාලා ගන්න ප්‍රමාණය අනුව වතුර අඩු වැඩි වෙන්න පුළුවන්. මේ විදිහට ගුලියක් හදාගන්න පුළුවන් ප්‍රමාණයට ගත්තාම ඇති. ඔන්න ආයි බලා ගන්නකෝ. ඔන්න ওই විදිහට තිබුණාම ඇති. ඊළඟට අපි මේ මිශ්‍රණය තුනී කරගමු. ගොඩාක් ඝනකමටත් නැති තුනීත් නැති විදිහට මේ ටික අපි ගානට තුනී කරගන්න ඕන.
මේ බලන්නකෝ. මෙන්න මේ ගානට මම තුනී කරගත්තා. ඊළඟට වීදුරුවක් හරි පියනක් හරි ඔයාලා ළඟ තියෙනවා නම් කටර් එකක් හරි අරගෙන මේ විදිහට රවුම් කපා ගන්න ඕන. මේ බලන්නකෝ. මෙන්න මේ ගානට රවුම් කපා ගන්න. දැන් මේ කපා ගන්න රවුම් ඔයාලා ට්‍රේකට තියාගන්න. දැන් මේ විදිහට ඔක්කොම බිස්කට් ටික කපා ගත්තා. දැන් මේ බිස්කට් රවුම් උඩට සීනි ටික ටික මේ විදිහට දාගන්නවා. මේ විදිහට සීනි දාගත්තාම හරිම රසයි. දැන් අපි oven එකේ සෙල්සියස් අංශක 150ට විනාඩි 35ක් මේක තියාගන්න ඕන. oven එකෙන් oven එකට උෂ්ණත්වය වෙනස් වෙන්න පුළුවන්. දැන් සව්බොරෝ ටික හදාගෙන ඉවරයි. මේ ටික හොඳට නිවෙනකම් පැත්තකින් තියාගන්න. මේ තියෙන්නේ මම හදාගත්ත සව්බොරෝ ටික. ඔන්න බලන්නකෝ. හොඳ ක්‍රිස්පි ගතියට තියෙනවා. මේක හරිම රසයි. හරිම සුවඳයි. හදාගන්නත් අමාරු නෑනේ. මම අද ගත්ත අමුද්‍රව්‍ය ප්‍රමාණය වලින් සව්බොරෝ බිස්කට් 12ක් හදාගත්තා. ඉතින් ඔයාලත් හදලා බලලා රස කොහොමද කියලා මට කියන්නකෝ. මගේ වීඩියෝ එක හොඳයි නම් ලයික් එකක් දාලා යාළුවන්ටත් බලන්න ෂෙයා කරන්න. ඔයා මගේ channel එකට අලුතින් එකතු වුණු කෙනෙක් නම් මාව subscribe කරන්නත් අමතක කරන්න එපා. මගේ වීඩියෝ එක බලපු ඔයාලට ගොඩාක් ස්තුතියි. තවත් මේ වගේ වීඩියෝ එකකින් අපි නැවත හමු වෙමු.